කෑගල්ලේ? දැන් කෑගල්ල පැනලා කෑගල්ල පැනලා. බලයි. වාහනේද පයින්. මේක ආයේ දෙනින් පායි ගන්න මේ. මේ අය. මේක ඇමතුමා. තනි බෝ. රාජකරුනේ? දැන් තුන් දෙනෙක් දින්නේ. අනික මලා දෙන්නේ හිටියේ. අනික මරනවා. අද්දේක. අතයි දෙන්නේ පාන්න බෑ. තනි දෙන්නව බලනවා. මට දෙන්නේ පුරු දෙකක් කරගන්න බෑ. මොකද මම අපරනේ නේටි. මේක අරුත් මගේ තමයි භාවිතාවෙන් අදිපුරම යන්නේ. දැන් ඔය කොච්චර වැතුම් සුදු කරලා ගන්න බෑනේ. නෑ බුදු. අබන් ගාලා හරි මේ නාව ගන්නවා. ඒකනේ. He can, I asked him if he can make a white. He's never going to be white. He said he can. So he had to be bleached then, huh? You want to go there? Sit on top of him? No. කොච්චර ගැඹුරද වතුර? ඒ කියන්නේ අඩි 4ක් විතර. තව පැය දෙකක් විතර නාවන්න ආනේ. එයා වතුර ඉන්නේ තරමට කැමතියි. මාත් නානවා උත්සාහ. ඒක තමයි ඔයා නම් සුදු වෙනවා. මෙයාට මොකද වෙන්නේ කියලා බලන්නේ නැහැ. මම සුදු වෙන්නේ නැහැ. මං ගෙට්ටු ඉන්නවා මේකේ ඉඳගෙන. ඒ වෙලාවට කැම බිව්වා නැහැ. මේක යන්නේ මගේ තියෙන්නේ මේ. එයා කොච්චර වෙලාවක් ඉන්න කැමතිද? ගොඩක් වෙලාම ඉන්න කැමතියි. ඇන්දේ 5 වෙනකම් ඉන්නවා. වෙලාවක යන් කියනවා වෙනවා. පාලනේ අපදා. මේ විතර. තමයි 10. ඔදියද? වතුර ගහන ගන්න නැහැ නේ මේ. ගහන්න ඕන ගියේ. නෑ පිස්සුද? නෑ වතුර ගියේ ඒගොල්ලෝ. අද ඇයිද? මේ පතරේ. ඕන. අද ඇයිද රෙට්ටේද? එයාට හොඳ දෙන්නේ කියලා කියන්නකෝ. නේ. අයියා. He's not going to do any naughty. ගෝරියා. පුතේ බලාගෙන අයියා. ඈ? පුතේ මෙහා චූටි පුතා. ගෝරියා. අයියා. ගෝරියා. අයියා උදේ. Dia udah. Adia udah. Adia udah. Adia udah. Aneh. Adia udah bilang ketemu ini abang nak udah bilang kita yang harus. Aneh. Boleh hati dia kan. Honda dende කියන්න මල්ලි. Honda dende කියන්න මට. Udah. Oh. Oh Adia. Oh Adia udah. Hold it. Hadir. Adia dari. Oh. Yeah. Oh Adia. Adia. Hah? Dua reta. Udah deh. Ali habang kalah malan. Ali bicat. Ali udah. Ali. Ali bicat. Ali bicat. Abang kalah kan dah naik kan. Bicat tali.